කුසල සිම්පල් ලයිෆ් මගේ YouTube channel එකට පැමිණිවව ආදරෙන් පිළිගන්නවා අයබුවන් කියලා. අද මම තේ වේලාවට කන්න පුළුවන් ඒ වගේ මතුරුපසකට ගන්න පුළුවන් රසපරස කිරි ටොපි එකක් තමයි හදන්න යන්නේ. ඉතින් මේකට fresh milk ඒ කියන්නේ කඩේ තියෙන fresh milk කියලා කිරි ඒ වගේම condensed milk ඒ කියන්නේ tin කිරි ඒ මොනවත් ඕන වෙන්නේ නැහැ. අපිට ඕන වෙන්නේ පොල් කිරි ටිකක් විතරයි. ඉතින් ඉතාමත්ම රසයි. අනිත් කිරි දාලා හදනවටත් වඩා රසට ආවා මම හදපුවාම මෙහෙම කිරි ටොපි වලට අඩු වියදමින් හදා ගන්නත් පුළුවන්. ඉතින් කඩෙන් එක එක ඒවා පැන් රස දේවල් දරුවන්ට දෙන්න ඕන නැහැ. මෙහෙම කිරි ටොපි ටිකක් හදාගත්තාම ඔයාලට කල් තියාගෙන මේක කන්නත් පුළුවන් සතියක් විතර. ඉතින් අපි යමු දැන් මම මේක හදපු විදිය බලන්න. ඉස්සෙල්ලාම අපි කිරි ටොපි එක හදලා දාලා තුනී කරගන්න එක ලැහැත්ති කරගන්න ඕන. මොකද ඉක්මනට දාගන්න ඕන ගල් වෙනවා ඒවා හොය හොය ඉන්න බෑ. ලිපෙන් බාපු ගමන්ම දාගන්න ඕන හින්දා. ඉතින් ඔයාලා තියෙන එකක් ගන්න කේක් තැටියක් හරි මොකක් හරි එහෙම නැත්නම් කෙසෙල් කොලයක් හරි ලැහැත්ති කරගන්න තෙල් ටිකක් ගාලා. මම ඉතින් මේකේ පොල් තෙල් ටිකක් ගාගත්ත මේ පැත්තක. ඊට පස්සේ ඒක හදන්න ගන්න අනිත් උපකරණත් ලං කරගන්න ඕනේ. කපන්න ගන්න ඒවා තුනී කරගන්න ඒවා ඒ වගේම ඊට පස්සේ මේක හදන්න අවශ්‍ය වෙන්නේ මිටි පොල් කිරි. හොඳට මිටි පොල් කිරි ඕන වෙනවා. මම පොල් ගෙඩියක පොල් සාමාන්‍ය පොල් ගෙඩියක පොල් ගාලා වතුර ටිකක් වෙන්න දාලා හොඳට බ්ලෙන්ඩ් කරගෙන තමයි මේ කිරි ටික හදාගත්තේ. පළවෙනි සැරේ කිරි ටික විතරයි තියෙන්නේ. මිලිලීටර් 500ක් තියෙනවා හරියටම. ඔයාලට මිලිලීටර් 500 මැනගන්න පුළුවන්. වතුර බෝතල් බාගේ බෝතල් තියෙනවා. ප්ලාස්ටික් බීලා විසිකරන ඒවා ඒකකින් දාලා අරගන්නත් පුළුවන්. ඉතින් ඊට පස්සේ සීනි. සීනි ගන්න ඕන ග්‍රෑම් 300ක්. ඉතින් ඔයාලට මැනගන්න ස්කේල් නැත්තම් මේ ප්‍රමාණයට ගන්න අඩු කෝප්ප දෙකකින්. ඉතින් ගොඩාක් වැඩි කරගන්න එපා. පැන් රස වැඩි වුණාමත් කන්න බැහැනේ. ඒ වගේම ලුණු ටිකක් මම ලං කරගත්තා. වැනිලා ටිකක් ගන්න ඕනේ. ඉතින් වැනිලා ටිකකුත් මම ගත්තා. ඉතින් අනිවාර්ය නැහැ. රස වෙන තමයි මම මේක අරගත්තේ. ඉතින් ඔයාලට එන සල් කරල් දෙක තුනක් පොතු අයින් කරලා ඇට ටික කුඩු කරලා ගන්නත් පුළුවන්. ඒ වගේම කජු එහෙම ඒවා දාගන්නත් පුළුවන්. ඉතින් ඉස්සෙල්ලාම මම මේ වගේ භාජනයක් ලිපේ තියලා ඒකට පොල් කිරි ටික දාගෙන ඒකට සීනි ටික දාගන්නවා. ඉතින් ඔයාලට මේක දර ලිපේ තාච්චියක් උනක් කරගන්න පුළුවන්. හොඳට හැඳි ගන්න පුළුවන් භාජනයක් කරගන්න. ඉතින් නියම කිරි ටොපි වල රස ගන්න පුළුවන්. කිරි මිලිලීටර් 500ට සීනි ග්‍රෑම් 300ක් දැම්මම. ඊට පස්සේ මේක මම ලිපෝන් කරලා හොඳට දිය කරගෙන හැඳි ගාගන්න. ලුණු ටිකකුත් දාගන්න මේ වෙලාවේ. ඒ කියන්නේ ලුණු තේ හැඳි භාගයක් විතර වගේ තමයි මම දාගත්තේ. පොල් කිරි දාන හින්දා අනිවාර්යෙන් ලුණු ටිකක් දාගන්න. ඉතින් මතක තියාගන්න පටන් ගන්නකොට ටිකක් ගින්දර සැර වැඩි කරලා තියාගන්න. ඒ කියන්නේ විනාඩි 4ක් 5ක් යනකන් ටිකක් ගින්දර සැර වැඩි කරලා තියාගෙන ඊට පස්සේ ගින්දර අඩු කරගන්න. මීඩියම් හීට් එකට ගන්න ඊට පස්සේ. ඉතින් මේක ටික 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 ඝනකම වෙනවා ඔයාලට තේරෙයි. ඉතින් මේ විදිහට විනාඩි 30ක් විතර හැඳි ගන්න ඕනේ මේක සම්පූර්ණයෙන්ම. කොයි වෙලෙත් හැඳි ගන්න. හැඳි ගාලා එක නවත්තලා යන්න එපා. එතකොට අඩි අල්ලනවා. වැල්ල ටික දාගන්නේ දැන් මේකට. ඉතින් වැල්ල ටික දාගත්තම වැල්ල තේ හැඳක් විතර දැම්ම පුරවල. ඉතින් මේ විදිහට හැඳි ගන්න. දැන් ඔයාලට පේනවා ඇති ටිකක් ඝනකම වෙලා මේක. ඉතින් මම තවදුරටත් හැඳි ගන්නවා. ඉතින් මෙහෙම හැඳි ගන්නකොට ඔයාලට තේරෙනවා හැන්දර ටිකක් බරගතියක් තේරෙනවා. විනාඩි 35ක් විතර මට ගියා මේක හරි ගන්නට හැදෙන්න. ඉතින් මේකේ පදම ඔයාලට බලා ගන්න පුළුවන්. ටිකක් ඝනකම වෙනවා හොඳට. ඒ වගේම මේ වගේ වතුර ටිකක් අරගෙන මම මේ හැන්දකට වතුර ටිකක් අරගෙන ඔයාලට බින්දුවක් දාලා පෙන්නන්නම් මේකෙන්. ඉතින් මෙහෙම දැම්මාම හොඳට ඇතුළට ගල් වෙලා වගේ තියෙන්න ඕනේ, හිරිලා යන්නේ නැතුව. ඉතින් අතර ගත්තාම හොඳ තද බෝලයක් වෙන්න තියෙන්න ඕනේ. ඉතින් මම මේ තියෙනටත් වඩා ඔයාලා විනාඩි 5ක් විතර තව තියාගත්තා නම් හොඳයි. මගේ එක ටිකක් දිය වැඩි වෙලා මම ආයේ තිව්වා. ඊට පස්සේ මම ලිපෙන් අයින් කරගෙන තැටියට දාගත්තා. කලින් තෙල් ගාලා සකස් කරගත්ත තැටියට. ඉතින් ඔයාලට පේනවා ඇති මේක ටිකක් දිය අරු ගතියක් තියෙනවා. ඉතින් තාම රස්නේ. ඉතින් මම හිතුවේ මේක හයි වෙනකොට හරියයි කියලා. නමුත් ටිකක් දිය අරු ගතිය වැඩි. ඉතින් මම ඔයාලට හැමදේම කියනවා. මට වැරදිච්ච එකක් වන් කියන්නේ මේ. ඉතින් මම ආයි මේක විනාඩි 3ක් විතර ලිපේ තිව්වා. විනාඩි 3ක් 4ක් විතර ලිපේ තියලා හොඳට හැඳි ගාමින් ලිපේ තිව්වා. ටිකක් නිවුනට පස්සේ තමයි ආයි මම දාලා ලිපේ තිව්වේ. ලිපේ තියලා හොඳට හැඳි ගෑවා. විනාඩි 4ක් විතර මම ලිපේ තියලා ඒ විදිහට හැඳි ගාලා ආපහු මේකට දාගත්තා. දාගත්තට පස්සේ ගානට හරි ගියා මේක. හයිය ගතියක් නැති වුණා. ඉතින් මම ඒ විදිහට තුනී කරගත්තා. කිසිම කරදරයක් නැහැ. දැන් කපා ගන්නත් ලේසියි. දැන් මේක රස්නේ පිටින්ම මට කපා ගන්නත් පුළුවන් වුණා.
ඔයමත් කිරි ටොපි හදද්දි රස්නේ පිටින් කපා ගන්න. ඒ කියන්නේ ඉරි ඇඳලා හරි තියා ගන්න. නිවුණට පස්සේ ගල් වෙනවා කපන්න අමාරුයි. ඉතින් මේ විදිහට මම ඉරි ඇඳලා කපා ගත්තා. ඉතින් ඇත්තටම හරිම ෂෝක් කියලා මට හිතුණා මේක. ආයිමත් හදන්න ඕනේ කියලා හිතුණා ටිකක් වැඩිපුර. ඒ වගේම මම තව දෙයක් කියන්නම්. ඔයාලට මේක හදද්දි ඝනකම වැඩි වුණොත් එහෙම ඒ කියන්නේ හයිය ගොඩාක් වැඩි වෙලා ඝනකම වැඩි වුණොත් එහෙම වතුර චුට්ටක් දා ගන්න අඩු කෝප්පකින් කාලක් විතර දාලා ආයෙ ලිපේ තියලා ආයෙ හදා ගන්න. ඒ වගේම දියාරු වැඩි වුණොත් එහෙම වතුර දාන්නේ නැහැ නිකන් ලිපේ තියලා මද ගින්නේ විනාඩි 3ක් 4ක් විතර හැඳි ගන්නකොට හරි ගන්නට හැදෙනවා. ඉතින් වරදින් නැතුව හදා ගන්න පුළුවන් ඒ විදිහට. ඒ වගේම තමයි මේක බටර් ටිකක් තිරන එකතු කරගන්න තවත් හොඳයි. ඉතින් මම බටර් දැම්මේ නැත්තේ එතකොට ඔයාලා හිතයි මේක බටර් නැතුව හදන්න බෑ කියලා. ඉතින් ඔන්න සීනි අඩු තේ එකකට හරි සීනි නැතුව තේ එකක් බොන්න හරි නියම කෑමක් මේක. ඒ කියන්නේ අපි කහට එකක් නිකම් බොනකොට මේව කාලා බොන්න හරිම රසයි. සමහර වෙලාවල් වලට අපි කිරි ටොපි හදපුවාම පොල් කිරි වලින් ගොඩාක් ගල් වෙනවා. නමුත් මේක එහෙම වෙන්නේ නැහැ. ඉතින් ඔයාලා හදලා බලන්නම ඕන මේක. ඉතින් ඔයාලගෙන් හැමදාම වගේ මම ඉල්ලනවා ඔයාලුත් එක්ක ඉන්න මගේ channel එකට subscribe එකක් දාලා එකතු වෙන්න. ඒ වගේම like එකක් දාන වීඩියෝ එක හොඳ නම් බලලා අදහසකුත් ලියන්න. ඉතින් ගොඩාක් ස්තුතියි ඔයාලට මාත් එක්ක රැඳිලා ඉන්න ඔයාලා සියලුම දෙනාට. නැවත මේ වගේ වටිනා වීඩියෝ එකකින් අපි හමු වෙමු. ගිහින් එන්නම්. සුබ දවසක්. නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.